ඒක අපරාධය. ආර සද්දේ ඉන්න පවර් එකක් තියෙනවා නේ බං. ඉවරයි මේ චාර්ජ් එක. කො යහස් කුරක් ගන්න. එකපාර අතේමයි උහුරන්නේ උඹලා. මේ තියෙනවා නේ. මේ රතු පාටද ඕනේ මේ පාටද? මොන පාටද මං මැරි එක අහන් අතේ උහුරන්නේ. ඒක ෂුවර්. අනේ අහස් කුර. අහස් කුර මට මං නම් වැඩි අතේ දාන්න යන්නේ නෑ. අතේ යන්නේ නෑ ආ ඉස්සරහට බලන්න. බලපන්. ඒ දැන් ආවස. ආ ඒක ගියා බං. දන්නේ නෑ. අලුත් අවුරුදු වෙනුවෙන්. අඛිල දක්ෂයාමයි ඈ. අත්ගුණෙමයි. අහස්කුරු අත්ගුණේ. අහස්කුරු අත්ගුණේ තියෙනවා ඔයාට. එහෙමයි කියලා මෙතන කකුල මුල් නම් අතහරින්න එපා ඈ. ඒක නම් පුසක් බං. මේ මොකක් බං කට මුල ඒක වැනි වැනි. නම් ඔක කට මුල එහෙම පත් වුණොත් නම් ඉවරයි ඈ. අඛිල මෙතන බිම පත්තු කරමු දෙකක්. බිම හතරක් පහක් පත්තු කරන දියන්. දියන් එක දිගට ගොඩක් පත්තු කර. ගැට ගහමු ගොඩක්. කොයි දියන්? ගැට ගහන්න දෙයක් නෑ එක පාර පත්තු කරේ. දියන් කොහොමද? ඈ? දියන්? මුන් චැම්පියන් කෙනෙක් නේ. ආ හා හා හා. ඒ සිස්ටම් එකත් හොඳයි හැබැයි නේ. ඒක උල් වෙන්නේ නැති වෙන්නේ. උඹ තියලා දැන් පත් වෙන්න ඕන. පොතේ හැටියට පත් වෙන්න ඕන දැන් නම්. ඈත් තියලා. පොතේ අවුලක් කියන. මොකද්ද පොතේ සිරිත් මල්ද? පොතේ පිටු නෑ. යන්න එපා ඉතින් උඹ ළඟට. නෑ නෑ ගලි. පත් වෙන්නේ නෑ බාහිර ගලි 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 ගලි. ආ ගලි. ගලි ගලි තේත් එක පත් වෙන්නේ නෑ පත් වෙන්නේ නෑ ගලි. නෑ ගානට තියලා නෑ. හරි තියන්න බැරිද? හරියට තියන්න. ඒ ගිනි පෙල්ල වෙලා වුණාට මේ බබා. ඕකේ මේ අර මේ කොළ ටික අයින් කරා නම් ඕක පත් වෙනවා බං. ආ තියපන්. හොඳට තියන්න. තියන් තියන්. මේක පිඹින්න ඕනේ බං නිතරම. නිතරම පිඹින්න ඕන. මේ පැත්තට පෙනියන ඔක්කොම දුවනවා. හරි හරි හරි. අකිලයා වර ගෝල් එක ගැහුවලු. මේ වගේ මේ කොලේ අයින් කරලා දාපුවම ඉක්මනට පත් වෙනවා යාර ඒක. ඒකයි සීන් එක. කැමරන් අදි බයයි. දැන් අතේ කියන්නේ මගේ එක. අඩේ අත අතෑරපන්. අත් කරලා දැන් දිවා සෝරි බෑ. ලස්සනයි නේ. නෑ රචන ඉවර. අහස් කරොත් ඉවර. දැන් බුදියන්න තියෙන්නේ. ගේම් වල. යටින්. දෙකක් දාන්න නෑ. මුන් දෙකක් දාන්න නෑ. දෙකක් කළු. දැන් ඔබට දාන්න බෑ. මම නම් දාලා බෑ. සිරාවට. බොරු. ඔය අයියා අපට නිදා ගන්න දුන්නේ නෑ. එක දිගට තුනක් දාලා පෙන්නන්නද මං? පහක් දැම්මත් මට වැඩ නෑ. ඊ මෙතන දාන්න එපා. ඔය අඟුරේ බේබා. ඌ බා එකයි නෙමෙයි දැම්මේ. හරි වැඩි පත් වෙනවා වගේ දිදි දිදි. දියන් මං මේ හතරම එකපාර පත්තු කරන්නද? හැබැයි හතරම පත් වෙන්න ඕනේ. හරි. එකක් කරඩුනොත් ඔබ උඹට දෙනවා දෙනවා. බිනුරේලා ගියා දැන්. පිඹලම හුස්ම යනවා බං. නෑ නෑ. ඔව් අපි දැන් එකයි පත්තු. අනිත් ඒවා එක. යන්න එපා ඉතින් ළඟට. ආ ඇවිල්ලා නෑ ඇවිල්ලා. අද පුපුරනවා. ඌ බෑ කකුල් දෙක පුපුරනවා. රේවිලි. තුන් මෙහාට දැම්මුන් නම් ඔය වීඩියෝ එක සමන් නෑ. මොන ඉවරයි. මරු හැබැයි ඈ. මරු කියලා අනිත් පැත්තට මේ පැත්තට කරපු කොන. මේ යට රන් දාන්න එපා මචං ඈ. ඉවරයි මචං රචින් නම් භීෂණේ ඉවරයි අදි. ඒකත් ඉවරයි මං හිතන්නේ. ඒකත් ඉවරයි බං අන්තිම එක. අවසානිකවත් පස්. ආ මේකත් දාපන්. ඒක මොකද්ද රචින්? යකෝ ඔය අහස් කූරක්. අඩේ බං ඔය අහස් කූරා. අඩේ ගොන් හරකෝ. උඩ විසික බං ඈ. අඩේ ඔක අහස් කූරා. උඩ දාන්න උඩ බෑ. දාන්න එපා ඒවා. ඕක මේ පැත්ත වැටලා આવොත්. ඒක පත් උන්නේ නැද්ද? නෑ ඒක පත් වුණා. ඒක පත් උන්නේ නෑ පත් උන්නේ පත් උන්නේ නෑ. පත් උන්නේ නෑ. අම්මෝ දඩි දුව. විදිනවා වගේ බං. තව එකක් දාපන්. හරියට උඩ දාන්කෝ. මේ ආ අහට ඈතට දාන්න. අහට ඈතට උඩ දාපන් ඈ. මෙහාට එයිද ආයි? කඩ. නෑ නෑ කඩ නෑ අවත් හැබැයි ඒකත් අනිත් පැත්ත නේ බං ගැහුවේ. ඔව් හැබැයි. එක පාර යනවා මෙහාට ආවොත් ඉවරයි මෙතෙන්ට ආවා. තව එකක් දාන්න. ඕක මේ පැත්තට බැරි වෙලා හරි ආවොත්. ඒ ඒක අපරාධය. අයියෝ තව ටිකක් ඉවරයි. අයියෝ තව ටිකක් ඉවරයි. මේ මගේ දැමුන් නැත්තම් තෝ නෙවෙයි යකෝ මං මෙතන හිටියේ. කොහොම ඉවර වෙන්නේ දැන් ඔය. අම්මෝ ඒ වැඩේ නවත්තමු. උඩ දාමු උඩ දාමු. අන්තිම එක දාන්න. ඒ ආන් අහට යන අහට යන. මේ තු ඇඟට එයි ඈ. ඌ කයි හිතන්නේ හැරිලා. කියන්නේ. රිවර්ස් ගහ. ආ ඒක ඒක මරු ඈ. ඒක බං. ආය ආය අර අතන විසි කරපු එක විතරයි තියෙන්නේ. වෙන්නේ නෑ නේ අහස් කුර එකක් නෑ. ආ ඒ හස් කුරු තිබ්බනේ. අහස් කුර නෑ තව මට සිරි වෙනවා ඒ. ආ ගිනි අරන් නෑ බං. මේක අරන් නෑ. ඇවිල්ලා නෑ නේ. තෙමිලා මොකා හරි තෙමලයි. අපි තෙමුවා. ආන් හරිනේ ඉතින්. මීට වඩා හොඳයි. හරි හරි දාමු පුළුවන් පුළුවන්. තෝගේ ටෙක්නොලොජිය. ටෙක්නොලොජිය. ටෙක්නොලොජිය ඒක ඈ. ඒක පත් වුණොත් ටෙක්නොලොජියමයි ඈ. දාලා දාලා. ඔක පත් වුණා අනිවාර්යෙන් ටෙක්නොලොජිය. දැන් ඔක විසිකද්දි මේක ගැලවි. පත් වුණා යකෝ. ඒ කැරි කැරි ගියේ බං. හරි යමන් ඉවරයි. ඉවරයි නේ. භීෂණ ඉවරයි. භීෂණය අදින් ඉවරයි අවසාන අහස් කුර පත් වුණේ. ඔන්න ඔහොම තමයි අපි අවුරුදු සමරලා ඉවර වුණේ..